ආයුබෝවන් සමට කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන්න අදත් අපි සූදානම් මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල බඩල් කුඹුරේ භික්ෂූන් වහන්සේ 45 නමක් ස්වයන් නිරෝධායනයට දෙහිඅත්ත කණ්ඩියේ පුද්ගලින් 250කගේ PCR පරීක්ෂණ සිදු කෙරේ මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන් බෝවන රෝග මර්ධන ක්‍රියාවලියනුත් ඉවත් වෙයි බය වෙන්න එපා චන්දය දාන්න නිවසටත් වඩා චන්ද මධ්‍යස්ථානීය සෞඛ්‍ය ආරක්ෂිතයි මැතිවරණ කොමිසමේ සභාපති කියයි මැතිවරණ කොමිසමටත් හෙට සිට කොවිඩ් මධ්‍යස්ථානයක් ප්‍රභාකරන් තුවක්කුවෙන් ගන්න හදපු රට පෑනෙන් දෙන්න අපි සූදානම් නැහැ අගමැති කියයි ගුණික බාහු රජුගේ රාජසභා මණ්ඩපයට හානි කිරීම සම්බන්ධයෙන් කරුණු ඇතුළත් වාර්තාවක් පොලිස්පති ඉල්ලයි සංස්කෘතික උරුමයන් විනාශ කිරීමට රජය කටයුතු කරන බවට සජිත්ගෙන් චෝදනා අසීමිත බලය අහිත කරයි අනුර කියයි නීති විරෝධී වත්කම් විමර්ශණයට නව කොට්ටාසයක් COVID-19 වෛරසය පිළිබඳවයි අද ප්‍රථම පුවත COVID-19 වෛරසය ආසාදිතයන් 7 දෙනෙකු අද පස්වරුප වන විට වාර්තා වීමත් සමග මෙරට සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 2711 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර සියලු බොවණ රෝග කටයුතු වලින් අද පෙරවරු 7:30 සිට ඉවත් වීමට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය තීරණය කළ බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපති උපුල් රොක්න මහතා ප්‍රකාශ කළේ. මෙරට COVID-19 වෛරසය ආසාදිනී වූ නව රෝගීන් 7 දෙනෙකු පිළිබඳව ඊ දින තහවුරු වුණා. සේනපුර පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ රැඳවි එක් ලංකාපුර පදිංචි කන්දකාඩු ආසාදිතයෙකුගේ ආශ්‍රිතයෙක් පිලිපීනයේ සිට පැමිණ නිරෝධායනය වෙමින් සිටි පුද්ගලයෙකු හා හෝමාගම පදිංචි කන්දකාඩු ආසාදිතයෙකුගේ ආශ්‍රිතයින් සිව් දෙනෙකු ඊට ඇතුළත් බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. ඒ අනුව ඊයේ දින ආසාදිතයින් ලෙස හෝමාගම ප්‍රදේශයෙන් හඳුනාගත් ආසාදිතයින් සිව් දෙනා පසුගියදා ආසාදිතයෙකු ලෙස වාර්තා වූ කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ සේවයේ නියුතු ආරක්ෂක අංශ නිලධාරියාගේ පෞලේ සමාජිකින් බබයි හෝමාගම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී ජගත් කුමාර් මහතා සඳහන් කළේ. අදාළ ආසාදිත පුද්ගලයාගේ මවටද වෛරසය ආසාදිනේ වී ඇති බව පසුගියදා තහවුරු වූ අතර ඔහුගේ පියා මිත්තණිය හා සහෝදරයන් දෙදෙනාටද වෛරසය ආසාදිනේ වී ඇති බව ඊයේ දින තහවුරු වූ බවයි සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. මේ අතර හොමගම් ප්‍රදේශයෙන් හමු වූ අදාළ ආසාදිත පුද්ගලයාගේ මවටද වෛරසය ආසාදිනේ වී ඇති බවට තහවුරු වීමත් සමග ඇය සේවය කළ හොමගම පොලිස් අධිකාරී කාර්යාලයේ සේවී නියුත පොලිස් නිලධාරීන් 33 දෙනෙකු නිරෝධායනය කිරීමට සෞඛ්‍ය අංශ පසුකියදා කටයුතු කළා. ඒ අනුව සිදු කළ PCR පරීක්ෂණවලදී තහවුරු වී ඇත්තේ කිසිදු පොලිස් නිලධාරියෙකුට කොවිඩ් වෛරසය ආසාදිනේ වී නොමැති බවයි. හොමගම පොලිස් අධිකාරී කාර්යාලයේ සේවය කරන කාන්තා පොලිස් නිලධාරිවරියා ඇගේ පුත්‍රයා යුද හමුදාව සේවය කරන්නේ. ඔහු කන්දකාඩුව පුනරුත්ථාපන කඳවුරේ සේවය කරේ. ඒ අනුව ඒ පුත්‍රයාගේ සම්බන්ධය මත ඒ කාන්තා පොලිස් නිලධාරිනියට කොරෝනා ආසාදනය වුණා. ඉන්පසුව සහකාර පොලිස් අධිකාරී වරුන් දෙන්නෙක් ඇතුළු හෝමාගම පොලිස් ස්ථානයේ පොලිස් අධිකාරී කාර්යාලය සම්බන්ධ රැඩ කරපු 33 දෙනෙක් අපරාධ වූයේ නිරෝධායන මධ්‍යස්ථානයට යොමු කරලා තියෙනවා. PCR පරීක්ෂණ මගින් ඒ සියලු දෙනාටම කොරෝනා ආසාදනයක් වෙලා නැහැ කියලා එයාගේ නෙගටිව් ප්‍රතිඵලයක් අපිට ලැබිලා තියෙනවා. නමුත් පොලිස් ප්‍රතිතුමා පැහැදිලිවම අවශ්‍ය දින 14ක් කාල සීමාව තුළ නිරෝධායනයේ අකණ්ඩව මෙදෙන ලෙස ජිලදාන උපදෙස් දීලා තවදුරටත් එයා නිරෝධායන මධ්‍යස්ථානය රඳවලා තියෙනවා. මේ අතර දෙහිඅත්ත කණ්ඩිය ප්‍රදේශෙන්ද COVID-19 වෛරස් ආසාදිතයින් 3 දෙනෙකු පසුගියදා හමු වීමත් සමග අදාළ ආසාදිතයින් ඇසුරු කළ පුද්ගලයන් 160 දෙනෙකුගේ PCR පරීක්ෂණ අද සිදු කෙරුණා. එසේම පවුල් 125කට අයත් පුද්ගලයන් 250 දෙනෙකු නිරෝධායනය සඳහා යොමු කර ඇති බවයි දෙහිඅත්ත කණ්ඩිය සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය චනිත පේතුරු ආරච්චි මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. බඩල් කුමුර ප්‍රදේශයෙන්ද COVID-19 වෛරස් ආසාදිතයෙකු පසුගියදා වාර්තා වුණා. අදාළ ආසාදිත පුද්ගලයා කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ආරක්ෂක අංශ සාමාජිකයෙකු වන අතර ඔහු නිවස ආසන්නයේ පිහිටි නිවසක ආගමික වැඩසටහනකට සහභාගී වී තිබෙනවා. ඒ අනුව ඔහු ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමත් සමග බඩල් කුමර ප්‍රදේශයේ පිරිවෙනක වැඩවාසය කරන ස්වාමින් පහසේලා 45 දෙනෙකු ස්වයන් නිරෝධායනය සඳහා යොමු කළ බවයි මොනරාගල ප්‍රාදේශීය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ පාලිත අධිකාරී මහතා අප කළ විමසීමකදී ප්‍රකාශ කළේ. මේ අතර COVID-19 පාලනයට අදාළ සිළු රාජකාරීවලින් ඉවත් වීමට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය පසුගියදා තීරණය කළා.
කෙසේ වෙතත් ඔවුන්ගේ ඉල්ලීම් වලට මෙතෙක් නිසි විසඳුම් නොලැබීම හේතුවෙන් ඩෙංගු මර්ධනය ඇතුළු සියලු බෝවන රෝග පාලන රාජකාරිය වලින් අද උදෑසන 7:30 සිට ඉවත් වූ බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ සභාපති උපුල් රෝහණ මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ महामेतिवरणीय सदा इदिरिपत कर ऐति सौख्य रेगुलासी वलिन तमांट नीति में बलतल पपरा नोदीम हा सौख्य अमात्यवरी सिदुकल प्रकाशित विरोधी पैमाक लेस महाजन सौख्य परीक्षक वरुण मेलेस आरंभ कर ऐति वृत्ति क्रिया मार्ग हेतुन सौख्य सेवा व बिंद वटीम लाख नोवन आयुर्वीन कटेतु क्रीम सदा प्रजे वैद्य निर्धारण के संगमे विसिन सौख्य अमात्यवरियट योजना वलियाक इदिरिपत कर तिमिनवा සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් විසින් සිදු කරන ලබන සේවාව වඩාත් කාර්යක්ෂමව ඉටු කිරීම සඳහා වන සීළු පහසුකම් ඔවුන් වෙත ලබා දීම මේ පළමු යෝජනාව ලෙසයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය සඳහන් කර ඇත්තේ මේ පිළිබඳව අප මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපතිවරයාගෙන් කළ විමසීමකදී ඔහු පළ කළේ මෙවන් අදහස महाजन चौक परीक्षक वरुण पनाट आसन संख्या चौकारी कार्य महाजन चौक परीक्षक वरुण सपयू कार्य सह सीवा संगमी सामाजिक ओन गिवन जीवित सह ओन लबन सुखोपभोगी संपत्ति मे महाजन चौक परीक्षक मे सेवा विधाम कर्कश अटते सपयानी अभी बलापुर मेरा वैद्य वरुणी पुरा पुरागंड वैद्य प्रमाण मेतर महाजन सौख्य परीक्षक वरुण के बलतल कपादूट एरहिव सह मेरठ पीसीआर परीक्षण इहल दमन रजेट बलकरमीन उद्घोषण अद हिखड़ बसनेवतुंपल इदिरिपिट दीप वेतुना पीसीआर परीक्षण तमय मे रोगे सदा तीन इकम वैद्य प्रतिकार्य पीसीआर परीक्षण तमय मे रोगे तीयनवाद नद्दीयने महाजनता अतर मेक पेतिरलाकनेकुणाकर्कडउन पस् मेन सामजगत विलाती मे वे कोरोना रेल नवत मत मे समाज विशाल प्रश्न अभी नवत नवत वतावकिलासीटिनवा निशी बलदारी सौख्य परीक्षक तुम्हारे बलता वेडिकरण गमे मिनी චන්දය ප්‍රකාශය කිරීම ජනතාවකේ වගකීමක් වන බව මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා පවසනවා. ඊයේ රාත්‍රියේ සිට ටීවී ඔස්සේ විකාශය වූ තෙවන ඇස වැඩසටහනට එක් වෙමින් සභාපතිවරයා මේ බව ප්‍රකාශ කළා. අපේ මීටරේ දුර තියෙනවා. ඒ වගේම ටිකක් මෙතන අවදානමත් අඩු නිසා මොහොම වර්ණය ගලවලා කතා කරන්න පුළුවන්. හැබැයි මේ ගලවලා මේ සූඩ තියන්න බෑ. මම අරගෙන ආපු ලියුම් කවරේ ඒක දාලා තමයි මම ඒක පැත්තක තියන්නේ. මොකද නැත්තම් මට යනකොට ආයෙ දාන්න බෑ. අලුත් එකක් දාන්න වෙන නිසා. අත හොද ගන්න ඕනේ. එතුමන් ක්‍රියාවෙන්ම ඔප්පු කරලා පෙන්නුවා ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජන රජයේ අතිවිශේෂ ගැසට් පත්‍රයේ හරහා ප්‍රකාශයට පත් වෙනවා ඉදිරි මැතිවරණයට අදාළ සෞඛ්‍ය මාර්ගෝපදේශ. ඔය මාර්ගෝපදේශ පිළිපදි නැත්නම් ඕක රත්රන් සහ රිදී යකුරෙන් වටිනා කියන කඩදාසි වල මුද්‍රණය කරලා තිබුණත් ඇති වැඩක් නැහැ. මේ දවස් 15 මං ඉල්ලා සිටින ඉත ඕනෑකමින් දේශපාලන පක්ෂ නායකයන්ගෙන් අපේක්ෂකයන්ගෙන් ක්‍රියාකාරින්ගෙන් තමන්ගේ සහායකයන්ට කියන්න මේ රැස්වීම වලට එන උඩ කාර්යාලයට එනකොට ගෙයින් ගෙට යනකොට මේ නීති ආරක්ෂා කරන්න අය අපිට මහා විනාශයක් වෙන්න ඕන කරන්නේ මග හැරුණු එක රෝගියෙක් විතරයි. මේ මාර්ගෝපදේශ ක්‍රියාත්මක නොකළොත් මොන වගේ ක්‍රියාමාර්ග අනුගමනය කරන්නේ? තමන්ගේ රැස්වීමෙන් තමන්ට බැරි නම් මාර්ගෝපදේශ වලයන් වලට ඇසිරෙන්න එවැනි අයගේ ඡන්දයෙන් පත්වන නායකයින් රට කරන්නේ කොහොමද? ඒක නිසා මට කියන්න දෙන්නේ දඬුවම නෙවෙයි තමන් ස්වේච්ඡාවෙන් මේවා පිළිපදින්න ඕනේ. මේ ජනතාවගේ කිසියම් සූදානමක් නැහැ වගේ උන්ට ඡන්දය දෙන්න තරම් මේ වෙලාවේ හැකියාවක් නැහැයි කියන මට්ටමක් නිකන් දුර්වලකමක් පෙන්නන්නට තිබෙනවා කියන කාරණයක් තියෙනවා. තමන්ගේ ඡන්දය තමන් දැම්මේ නැත්තම් ඒ කරන්නේ තමන්ගේ විරුද්ධකාරයන්ට කරන උදව්වක් නෙවෙයි. ලංකාවේ දඩ ගහන්නේ දෙන්නේ නැහැ කියලා. අපි ඡන්දෙ දුන්න නැත්නම් ඒක වැරදි ඒක අපේ වගකීමක් යුතුකමක් අපේ බැඳීමක්. ඔබතුමන්ට මෙවර මාධ්‍ය භාවිතය පිළිබඳ මොන වගේ ප්‍රකාශයක්ද කරන්නට තිබෙන්නේ? අපි හොඳට වැණුම් යව දේශපාලන පක්ෂ නියෝජිතන්ගේ රැස්වීමෙන් රාජ්‍ය මාධ්‍ය ඇතුළු පෞද්ගලික මාධ්‍ය තුනක් වුන් මොන්ට කරලා තිබ්බා. ඒක තියලා වුන් කියා සිටින්නේ දේශපාලන පක්ෂ වලට අපේක්ෂකයන්ට ලැබෙන ප්‍රචාරය කාකාරී නෑ අසමානව කෙරෙන්නේ මේක වෙනස් කරන්න ඕනේ කියලා. අපි රාජ්‍ය මාධ්‍ය වලට තේලෙවිච්ච ප්‍රමිණිලි නිසා ඒ ගැන අපි දැනටවත් ප්‍රමිණිලි කරා ජනාධිපති ලේකම්වරයාට විෂය භාර අමාත්‍යංශයේ ලේකම්වරයාට ඒ අරහා අපි හිතනවා යම් දෙයක් වෙයි කියලා රාජ්‍ය මාධ්‍ය නම් කෙලින්ම විධාන වලට යටත් ඔව් පෞද්ගලික මාධ්‍ය වුණත්
මේ එන්න තරංගයි ඉති ජනතාවට. එතකොට අපි මේ ජනතාවගේ දේවල් තමයි පාවිච්චි කරන්නේ. ඒ නිසා අපි ඒකින්ද තමයි අපි ඉල්ලන්නේ හැම දෙනාගෙම රාජ්‍ය මාධ්‍ය විතරක් නෙවෙයි පෞද්ගලික මාධ්‍යත් මේ වෙලාවේ යම් ඒ සාධාරණව ක්‍රියා කිරීම අත්‍යවශ්‍යයි කියලා. ඔබතුමා යම් කිසි විදියේ තනතුරෙන් ඉවත් වීමේ සූදානමක් තිබෙනවා නොවැම්බර් මාසෙන් පසුව මා මේ තුල රැඳී සිටින්නේ නැහැයි කියන ප්‍රකාශයන් ඔබතුමා කොහොමද නොවැම්බර් 13 වෙනකොට අපේ කමිෂන් එකේ පීඩේ දෙක ඉවරයිනේ අපි යන්න ඕනේ ඒක කියන්න බෑ ඊට කල්ලොත් යන්න පුළුවන් යන්න ඕන නෝ අස්කරු අස්වනෝ මලෝ බරපතල අසනීපයක් හැදුවොත් මේ ස්ථිර නැති ලෝකේ එකටත් ස්ථිරයි කියලා කියන්න බෑ බහවතවරණයේ සඳහා තැපැල් චන්තයේ භාවිතා කිරීමට නොහැකි වූ රාජ්‍ය නිලධාරීන්ට හෙට සහ අනිත්‍යා දෙදින තුල ඒ සඳහා අවස්ථාව ලබා දී තිබෙනවා. මහමෙතිවරණයේ සඳහා තැපැල් චන්තයේ භාවිතා කිරීමට නොහැකි වූ රාජ්‍ය නිලධාරීන්ට හෙට සහ අනිත්‍යා දෙදින තුල ඒ සඳහා අවස්ථාව ලබා දී තිබෙනවා. තැපැල් චන්දයේ භාවිතා කිරීම පසුගිය සඳුදා දින සිට සිකුරාදා දින දක්වා සිදු කෙරුණා. විවිධ හේතු මත එම කාල සීමාව තුළදී තැපැල් චන්දය භාවිතා කිරීමට නොහැකි වූ රාජ්‍ය නිලධාරීන් සඳහා හෙට සහ අනිද්දා දින ලබා දෙන බව මැතිවරණ කොමිෂන් සභාව සඳහන් කළා. ඒ අනුව තම ආයතනයේ සහතික කිරීමේ නිලධාරියා වෙත ගොස් එම දින දෙක තුළදී තැපැල් චන්දය භාවිතා කළ හැකි. කෙසේ වුවද රාජාංගනීය ප්‍රදේශයේ ලේකම් බල ප්‍රදේශයේ පමණක් තැපැල් චන්දය භාවිතා කිරීම එම ප්‍රදේශවල නිරෝධායන කටයුතු අවසන් වීමෙන් පසු සිදු කරන බව මැතිවරණ සභාව සඳහන් කළා. ඉදිරියේදී එම ප්‍රදේශවල ඇඳුම් කරුවන්ට ටැපල් චන්දය භාවිතා කළ හැකි දින පිළිබඳ දැනුම් දීමට නියමිතයි. මේ අතර නිල චන්ද දැන්වීම පත්‍රිකා බෙදා හැරීමේ විශේෂ දිනයක් ලෙස අද දිනය ක්‍රියාත්මක බව ටැපල්පති රංජිතාරි රත්න මහතා ප්‍රකාශ කළා. සලකුණු කළ තැපැල් චන්ද පත්‍රිකාවක් සිය ජංගම දුරකථනයේ ඡායාරූපගත කළ මුතුර අධ්‍යාපන කලාපයට අයත් පාසලක සේවය කරන ගුරුවරයෙකුට එරෙහිව විනය පියවර ගැනීමට මුතුර පොලිසිය එම පුද්ගලයා මුතුර නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ වෙත යොමු කරන බව මුතුර පොලිසිය ප්‍රකාශ කළා. මහමෙතිවරණය සඳහා රාජ්‍ය සේවකයන්ට තැපැල් චන්දය සලකුණු කිරීමට තිබූ 11 වෙනිදා මුතුර කලාප අධ්‍යාපන කාර්යාලයට තැපැල් චන්ද සලකුණු කිරීමට පැමිණි මෙම පාසල් ගුරුවරයා සිය ජංගම දුරකථනයේ සලකුණු කළ තැපැල් චන්ද පත්‍රිකාව ඡායාරූපගත කිරීම සම්බන්ධයෙන් සැකකරුගේ ජංගම දුරකථනය මෙතිවරණ නිලධාරීන් සිය බාරයට ගෙන තිබුණා. සැකකාර පාසල් ගුරුවරයා තම තැපැල් චන්ද පත්‍රිකාව ඡායාරූපගත කිරීම සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා දෙමින් පවසා ඇත්තේ තමගේ දරුවා චන්දයක් යයි කියන්නේ කුමක්දැයි නිතර විමසීම හේතුවෙන් ඔහුට ඒ තේරුම් කර දීමට සලකුණු කළ තැපැල් චන්ද පත්‍රිකාව ජංගම දුරකථනයේ ඡායාරූපගත කළ බවයි. මෙතර මෙතිවරණ කොමිෂන් සභාවට මෙතිවරණ නීති උල්ලංඝනය කිරීම පිළිබඳ තවත් පැමිණිලි 187ක් ලැබී තිබෙනවා. ඒ ඊයේ පසුරු 4 නවසන් වූ ගත වූ පැය 24 තුළදී. ඒ අනුව කොමිෂන් සභාවට මෙවැනි විට වාර්තා වී ඇති සමස්ත පැමිණිලි සංඛ්‍යාව 3871ක්. මෙතිවරණ කොමිෂන් සභාව තුළ කොවිඩ් මධ්‍යස්ථානයක් හෙට සිට ආරම්භ කරන බව එහි සභාපති මහින්ද දේශප්‍රිය මහතා ප්‍රකාශ කළා. ඒ සඳහා සෞඛ්‍ය අංශ නිලධාරීන්, වෛද්‍යවරුන්, දේශපාලන පක්ෂ නියෝජිතයින් මෙන්ම මාධ්‍යවේදීන්ද සහභාගී කරවා ගැනීමට බලාපොරොත්තු වන බවයි ඔහු කියා සිටියේ. ප්‍රමුඛ අපනයන භෝගයක් ලෙස ගම්බිරිස් වගාවට ප්‍රවර්තනය කිරීම සැලසුම් සම්පාදනය කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. රත්නපුර ප්‍රදේශයේ පැවති ජනහම් කීපයකට එක්වෙමින් ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් මෙවර මහමෙතිවරණයට තරඟ වැද සිටින අපේක්ෂකයන්ගේ ජයග්‍රහණය තහවුරු කිරීම සඳහා අද රත්නපුර දිස්ත්‍රික්කයේ චාරිකාවක නිරත ජනාධිපතිවරයා ගොඩකවල ප්‍රාදේශ සභා ක්‍රීඩාංගණයේ පැවති ජන හමුවකට සහභාගී වුණා. එහිදී ජනතාව සමග සුහද පිළිසඳරක නිරත වූ ජනාධිපතිවරයා ජනතා ගැටළු වලට කඩිනමින් විසඳුම් ලබා දීමට කටයුතු කරන බව ප්‍රකාශ කළා. ඇඹලපිටිය ළමා උද්‍යානයේ පැමිණි ජනාධිපතිවරයාට එහි සිටි ජනතාවගෙන් දෙහිම වුණේ උණුසුම් පිළිගැනීමක්. මෙරට බෙදා වෙන් කිරීමට කිසිසේත් ඉඩ නොතබන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ සෙවණගල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජය තහවුරු කිරීම සඳහා පවත්වනු ලබන ජන හමු මාලාවේ තවත් ජන හමුවක් අද සෙවණගල ප්‍රදේශයේ පැවැත්වුණා. එය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන්. අපි
බොහොම පැහැදිලිව මේ රටේ දේපල විකුණන්න ඉඩ තියන්නේ නැහැ කාටවත්. මේ දේපල මේ රටේ ඔබට ඔබේ දරුවට සහ පිදෙන්නේ ඉන්න දරුවන් වෙනුවෙන් තමයි මේ දේපල අපි රැකගන්නේ. ඒ සඳහා අපිත් එක්ක එක්කහු වෙන්න. අද මම පත්තරේ බලනකොට මට ආරාධනාවක් තියෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් එන්න කියලා. සභාපතිකම ගන්න කියලා. මම කිව්වා නෑ මම බොහොම පැහැදිලිව කිව්වා මම අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හදපු අය අපේ තාත්තලා. බණ්ඩාරනායක මහත්තයා ඩී.ඒ. රාජපක්ෂ මහතුරු තමයි මුලින්ම පක්ෂෙන් ගියේ UMPA. අපි UMPA ගෙන් ගියේ ආපහු UMPA ට එක්කහු වෙන්න නෙවෙයි. එහින්දා එතනින් ඇවිල්ලා ආණ්ඩු හදලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අග්නිමත් කරලා අපි බලය ආවා. ඒ මතක තියාගෙන අපේ අය අතර ගැටුම් ඇති වෙන ආකාරයට කටයුතු කරන්න එපා. ඒක මන් දිය යුතු උපදේශක්. මං අවුරුදු 50 ගාණක් දැන් දේශපාලනේ. ඉතින් ඒකින්ද කරුණා කළා අපි කියන දේ පොඩ්ඩක් අහන්න. අවුරුදු 50ක් ගියම පොල් ගෑවක් දැනගන්න එපා. ඉතින් ඒකින්ද කරුණා කළා ඒක මතක තියාගෙන කටයුතු කරන්න කියන ඉල්ලීම මම තමුන්වංශලට කරනවා. DNA එකේ ප්‍රතිපත්ති ප්‍රකාශය නිකුත් වෙලා තියෙනවා. ඒකේ ඒකීය කෑල්ල ගිය පාර තිබුණා මේ පාර නෑ. කියලා තාරංචි මම දන්නේ නෑ. මට ලැබිච්ච ආරංචි. නිවැරදි කිරීමට යටත් මම කියන්නේ. ඒකින්ද සහෝදරවරුනි කොහොම වුණත් මේ රට කෑලි වලට කඩන්න දෙන්න බෑ. කෑලි වලට කඩන්න දෙන්නේ නෑ කියන එක ප්‍රභාකරන් තුවක්කුවෙන් ගන්න හදපු දේ අපි පෑනෙන් දෙන්න සූදානම් නෑ කියන එක නම් පැහැදිලිව අපි තමුන්හන්සේලාට කියන්න ඕන. රටේ සංස්කෘතික උරුමයන් රැක ගන්නා බවට ප්‍රතිඥා දුන් වත්මන් ආණ්ඩුව වර්තමානයේදී ඒවා විනාශ කර දැමීමට කටයුතු කර ඇති බව සමගිය ජනබල වේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ ගල්ගම්බ ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් ඉදිරි මහමැතිවරණයට සමගිය ජනබල වේගයෙන් තරඟව දින අපේක්ෂකින්ගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් පැවැත්වෙන ජන හමු මාලාවේ තවත් ජන හමුවක් ගල්ගමුව ප්‍රදේශයේදී පැවැත්ුණා. ඒ සමගිය ජනබල වේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් දැන් මේ ආණ්ඩුව බලයට ආවේ දේශ ප්‍රේමී දේශ මාමක දේශ හිතයිෂි අපේ කම රකින්නවා අපේ උරුමය රකින්නවා ජාතික උරුමය රකින්නවා එහෙම කිය කී ඇවිල්ලා මෙන්න පොහොට්ටුවේ නගරාධිපති ගෝලයා ගිහිල්ලා දෙවන බුවනක බාහු රජතුමාගේ රාජසභා මණ්ඩපය කුඩුපට්ටම් කරනවා ඩෝසර් කරනවා මරු ජාතික උරුමය මෙහෙමද අපේ කම රකින්නේ මෙහෙමද අපේ සංස්කෘතිය සුරක්ෂා කරන්නේ මං අහන්න කැමතියි මම මුල ඉඳලම කිව්වා මේ දේශප්‍රේමියෝ කොහොම කාඩ්බෝඩ් දේශප්‍රේමී මේ කාඩ්බෝඩ් දේශප්‍රේමියෝ තමයි සිංහල බෞද්ධකම පාවිච්චි කරන්නේ ජාතිවාදී අවශ්‍යර ජාතිභේදී අවශ්‍යර ආගම්වාදී අවශ්‍යර ආගම් ભેදී අවශ්‍යර අන්තවාදී නිර්මාණය කරලා රට විනාශ කරන ඇත්තෝ තමයි දැන් දෙවෙනි බුවණක බාහෝ රජතුමා භාවිතා කරපු රාජසභා මණ්ඩපය කුඩුපට්ටම් කරන්නේ උමක් උදෙසාද ආරක් පළල් කරන්න දැන් මං අහන්න කැමති කවුද මේවට වග කියන්නේ කවුද මේවට උත්තර දෙන්නේ අද දවස වෙනකන් හරියට රාජකාරියවත් සිදු වෙලා නැහැ නේද හරියට රාජකාරි සිද්ධ වෙලා නැහැ කවුද මේ අපේ අතීත උරුමය අපි රකගන්නට ඕන උරුමය විනාශ කරපු ඒ අපේ සංස්කෘතික ත්‍රස්තවාදීව රකින්න දහතුන් පන සියවසට අයත් කුරුණෑකල රාජධානි සමයේ පැවති පුරාවිද්‍යා වටිනාකමක් සහිත ගොඩනැගිල්ලකට හානි සිදු කිරීම සම්බන්ධයෙන් විමර්ශනාත්මක නිර්දේශ ඇතුළත් වාර්තාවක් වැඩපළ පොලිස්පතිවරයාට ඉදිරිපත් කිරීමට කටයුතු කරන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනරත්න මහතා පවසනවා. නාගරික සංවර්ධන අධිකාරියට සහ මාර්ග සංවර්ධන අධිකාරියට එරෙහිව මෙම කරුණු වාර්තා කිරීම සිදු කළ බව පොලිසිය සඳහන් කළා. මේ අතර මෙම සිද්ධිය පිළිබඳව කුරුණෑගල පොලිසියට කරුණු වාර්තා කර තිබියදී ඒ පිළිබඳව නිසි ක්‍රියාමාර්ගගෙන නැතැයි එල්ලවන චෝදනාව පිළිබඳව තවදුරටත් කරුණු සොයා බලන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනරත්න මහතා සඳහන් කළා. ඒ සම්බන්ධයෙන් පැමිණිල්ලක් ඇවිල්ලා තියෙනවා කුරුණෑගල පොලිසියට විමර්ශන කටයුතු ආරම්භ කරලා තියෙනවා කුරුණෑගල පොලිසියෙන්. මේ වෙන විට අධිකරණයට කරුණු වාර්තා කරලා තියෙනවා. පැමිණිල්ල ලැබිලා තියෙන්නේ කුරුණෑගල නගර සභාව සහ මාර්ග සංවර්ධන අධිකාරියේ ක්‍රියාකාරකම් හේතුවෙන් මේ අනර්ථය සිද්ධ වෙලා තියෙන බවට ඊයනුව ඒ ආයතන දෙකට එරෙහිව අධිකරණයට කරුණු වාර්තා කරලා තියෙනවා. ඊට අමතරව පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජනරාල්තුමා විසින් පොලිස්පතිතුමාට විශේෂ පැමිණිල්ලක් කරලා තියෙනවා ඒ සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගන්න කියලා. ඊයනුව පොලිස්පතිතුමා විසින් කුරුණෑගල ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී වෙත විශේෂ නියෝගයක් නිකුත් කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් පුළුල් විමර්ශනයක් කරලා නිරීක්ෂණ සහ නිර්දේශ ඇතුළත් වාර්තාවක් සතියක් ඇතුළතදී පොලිස්පතිතුමාට ලබා දෙනවා. මේ අතර බුදුබල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය
ගලගොඩත්තේ ඥානසාර හිමියන් සහ මහා සංඝරත්නය අද මෙම ගොඩනැගිල්ලට හානි සිදු කිරීම සම්බන්ධයෙන් සුව බැලීමට එම ස්ථානයට වැඩම කළා. පුරාවෘත ගණනාවක් පිළිබඳ කියවෙන ඓතිහාසික ස්ථානයක් අත් වශයෙන්ම මේ ස්ථානේ. දැන් අපි අහන්න ඕන එක දෙයයි. සීගිරි නරඹන්න ආපු දමිළ තරුණයා විත්තියේ කුරුටු ගෑවයි කියලා හැට්ටගට්ටකින් අත්තරංගුවට ගත්. ඒ වගේම සීගිරි ආසන්නයේම තවත් විහාරස්ථානයක පිදුරංගල විහාරස්ථාන උණ්ඩ නීතිය ක්‍රියාත්මක කළා. මේ රාජසභාව බිමට සමතලා කරන්න උත්සාහ දරපු කවුරු හෝ කොමේ රටේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ? අපි අහන්නේ කොමේ රටේ නීතිය නැති බැරි කමට වනජීවීයකට අයිති වනාන්තරයකට ගිහිල්ලා ගහක් කැපුවොත් ඇපත් නැහැ. එතකොට මේ රටේ නීතිය නැති බැරි අහිංසක දුප්පත් මිනිසුන්ට විතරද? පාලකයන්ට මේ රටේ නීතිය බලපාන්නේ නැද්ද? ගෝලයන්ට මේක නීතිය බලපාන්නේ නැද්ද? එනිසා අපි කියනවා ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට කරුණාකරලා වැඩ පෙන්නන්න. මොන මංගල්‍යයක්ද මේ? අර එහෙන් නැගෙනහිර පුරාවස්තුක සංහාරය කරන කුරුණෑගලත් මෙහෙම වෙනවනම් අපට ඉතින් අපසරණව තමයි. මේ අතර අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් පූජ්‍ය ඕමල්පිය සෝපිත හිමියන්ද මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. මාර්ග සංවර්ධන අධිකාරිය මගින් මහා මාර්ගයේ පුළුල් කිරීමේ අවශ්‍යතාවයේ මුවාවෙන් මේ කාර්යය සිදු කරලා තියෙන්නේ පැහැදිලි ලෙසම කුරුණෑගල නගරාධිපති වරයාගේ අවශ්‍යතාව මතයි. මේ පිළිබඳව පොලිසියට කරන ලද පැමිණිලි සම්බන්ධයෙන් පොලිසියෙන් කිහිදු ක්‍රියාමාර්ගයක් අනුගමනය කරලා නැහැ. මේ බරපතල අපරාධයට එරෙහිව අපි අහනවා, මෙවන් තත්ත්වයක් යටතේ පොලිසිය ක්‍රියාත්මක නොවි ඉන්නවා නම් එතන තියෙන්නේ පොලිසිය ඉක්මවා යන යම් ආකාරයක පෞද්ගලික බලපෑමක්ද? ඒ නිසා අපි වත්මන් රජයේ බලධාරීන්ට කියනවා, කොමිටිපත් කිරීම කියන්නේ අදාළ කාර්යයේ වේගය බාල කිරීම. වරදකරුවන් පැහැදිලිවම පේන්න ඉන්නවා, වහාම අත්තරංගුවටගෙන නීත්‍යනුකූලව කටයුතු කරන්න. අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි මේ සම්බන්ධයෙන් සොයාබැලීමට පත් කළ කමිටුව ඊ අදාළ ස්ථානයේ නිරීක්ෂණය කිරීමට පැමිණි අතර ඊට අදාළ වාර්තාව එළඹෙන අඟහරුවාදාට පෙර අග්‍රමාත්‍යවරයාට බහර දෙන බවයි පුරවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල් සෙන්රත් දිසානායක මහතා සඳහන් කළේ. පුරවිද්‍යා වටිනාකමක් සහිත මෙම ගොඩනැගිල්ල කඩා බිඳ දැමීමට විරෝධය පළ කරමින් ඊයේ දින කුරුණෑගල නගර මැදේ විරෝධතාවක්ද පැවැත්ුණා. ඒ සමගි ජනබල වේගයේ කුරුණෑගල දිස්ත්‍රික් අපේක්ෂකින් වන අශෝක් අබේසිංහ, නලින් බණ්ඩාර සහ ජේසී අලවතුවල යන මහත්වරුන්ගේ මූලිකත්වයෙන් කොරෝනා පාලනයට රජය නිස විසඳුමක් ලබා නොදෙන්නේ නම් වත්මන් රජයට ආණ්ඩු බලයක් ලබා දෙන්නේ කෙසේද යන පිළිබඳව ගැටලුවක් පැවතිය හැකි බව එක්සත් ජාතික පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ ත්‍රිකුණාපලයේ ප්‍රදේශයේ පැවති ජනහමුවකට එක් වෙමින් එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ත්‍රිකුණාමලයේ ප්‍රදේශයේ පැවති ජන හමුවකට සහභාගී වුණා. ආණ්ඩුව කියනවා ලංකාවේ කොරෝනා නැහැ කියලා. වැඩි වෙන්නේ නැහැ කියලා. WHO සංවිධානයත් ලෝකේ අනික් රටවල් කියනවා දෙවනි වටේ එනවා කියලා. ඒක නවත්තන්න බෑ කියලා. අපේ අය කියන දෙවනි වටයක් නැහැ කියලා. ලංකාවටත් දෙවනි වටයක් එනවා. ඡන්දෙට ඉස්සෙල්ලා එන්නේ නැත්තම් ඡන්දෙට පස්සේ එනවා. ඒ මූලික කාරණා පිළිගන්නේ නැත්නම් කොයි තමුන්නාසලේ සෞඛ්‍ය බලාගන්නේ? අද ලංකාවේ ලොකුම ප්‍රශ්නේ කොරෝනා පාලනය. දෙවනුව කොරෝනාව නැතුණේ ආර්ථිකය නව පණක් දෙන එක. කොරෝනා ගැන පැතිරීම වළක්වන්න පියවර ගන්න නැත්නම් අපි කොහොමද මේ ආණ්ඩුව ගැන විශ්වාසයෙන් තියන්නේ? මේ ආණ්ඩුව කොරෝනා අමතක කරා කියලා කොරෝනා අපි අමතක කරන්න යන්නේ නැහැ. ඒ වෛරසය එනවා. එහෙනම් මෙහෙම ආණ්ඩුවකට බාර දෙන්න පුළුවන්ද අපේ අනාගතේ? කොරෝනා ප්‍රශ්නේ උඩ අපේ අනාගතේ තියෙන්නේ. මේ මොන මාසෙද? ජූලි දැන් වෙනකොට සුද්ධ මෙහි පිරීලා ඉන්නෝනේ. සංචාරකෝ පිරීලා ඉන්නෝනේ. කොරෝනා නිසා මෙහෙ නැහැ. කොච්චර වැඩිලා තියෙනවද? සම්පූර්ණ ආර්ථිකය කඩාවැටිලා. ඉතින් මම අහන්නේ කොරෝනා තියෙනවද නැද්ද කියලා ආණ්ඩුව දන්නේ නැත්තම් මොකද මෙහෙම ආණ්ඩුවක් වුමද? අසීමිත බලය අසීමිත ලෙස අහිතකර බව ජාතික ජනබල වේගයේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඒ හෝමාගම ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් තුනෙන් දෙකේ බලය තමයි විනාශකාරීත්වය වැඩි කරන්නේ. 18 වෙනි සංශෝධනයේ සම්මත කරේ තුනෙන් දෙකේ බලය. අග්‍රවංශකාරතුමිය නිර්පහාරින් අවස්ථාව ලැබුණ ඉසිරාණි බණ්ඩාරනායක තුනෙන් දෙකේ බලය. සුදු වෑන් සංස්කෘතියක් නිර්මාණය වුණේ තුනෙන් දෙකේ බලය. එරන් අපි ඇස් ඉදිරිපිට අපි මෑත කාලේ උදාහරණ తీරි මොකද්ද? අසීමිත බලය
असीमित विनाशकारी असीमित बलय असीमित दूषित वेडि बलय वेडि विनाशकारी वेडि बलय वेडि दूषित मे अध्यक्षिम तीन जनताव ए काट उन ए असीमित बलय लबा देने पा असीमित बलय असीमित සජිත් ප්‍රේමදාස මහත්මයා සහ රනිල් වික්‍රමසිංහ ඒගොල්ලෝ දැන් පක්ෂ දෙකක් හැටියට බෙදලා තියෙනවා. හැබැයි පක්ෂ දෙකක් හැටියට බෙදී තිබෙන්නේ කිසිදු ප්‍රතිපත්තීමේ කරුණක් පිළිබඳ තිබෙන වෙනස්කමක් මත නෙවෙයි. එකම දේ නායකත්ව පිළිබඳ ප්‍රශ්නයක්. රටේ ජනතාවගේ ප්‍රශ්නයක් නෙවෙයි. එනිසා කිසිදු ප්‍රතිපත්තීමේ කරුණක් එතන නැහැ. එනිසේ කඳවුල විශේෂයෙන් ගත්තොත් පෞගේ අවුරුදු 5 අපේ රටේ විශාල බලතල හොබවන අමාත්‍යංශ හොබවු ආණ්ඩු පාලනය කරපු කණ්ඩායම. පසුගිය අවුරුදු 5 පාලන කාල පරිච්ඡේදය ඇතුළත ඔප්පු කොට තිබෙනවා. ඔවුන් සෑම අතිම අසාර්ථක බව. ඒ නිසා මා හිතනවා ජනතාවේ ඒ කඳවුරත් තෝරා ගැනීමෙන් පළක් නැති බව. අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුව යටතේ නීති විරෝධී වත්කම් විමර්ශන කොටාශය ලෙස නව පොලිස් ඒකකයක් ඉදිරි දින කිහිපය තුළ ස්ථාපිත කිරීමට සැලසුම් කර ඇති බව බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා පවසනවා. එයද පසුවරුවේ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් සංවිධානාත්මක අපරාධ කල්ලි 25ක් බස්නාහිර පළාත තුළ ක්‍රියාත්මක වෙන බව බුද්ධිතරතුරු මගින් අපි අනාවරණය කරගෙන තියෙනවා. ඒ කණ්ඩායම 25න් 20ක් දැන්ට සක්‍රීය වශයෙන් විවිධ අපරාධ කරමින් බස්නාහිර පළාතට තමන් ක්‍රියාකාරකම් සිදු කරනවා. ඒ කණ්ඩායම 20 ක්‍රියාකාරී සමාජිකයෝ 380ට අපි මේ විදිහ අඳුරගෙන තියෙනවා. විවිධ ස්ථානවල සිටින අපරාධවලට සම්බන්ධ වී ඇති ආකාරය ඉතාම පැහැදිලිව අපි නිරීක්ෂණය කරලා තියෙනවා. බස්නාහිර පළාතේ පොලිස් ස්ථාන 53ක වසම්වල තමයි මේ සමාජික 380 දෙනාගේ ක්‍රියාකාරීත්වය රැඳී තියෙන්නේ. ඒ සැයින් පළාත්වල සියලුම ස්ථානාධිපතිවරුන්ට අපි යම්කිසි කාල සීමාවක් ලබා දීලා තියෙනවා. මේ 380 දෙනාම බන්ධනාගාරගත සහ විදේශගත පුද්ගලයන් සම්බන්ධව අවශ්‍ය කරන ක්‍රියාමාර්ග ගැනීමට අපරාධකරුවන්ගේ අනාවරණය වෙලා තියෙනවා. ඒ අපරාධ සඳහා රුකුල් දෙන බන්ධනාගාරය සම්බන්ධ නිලධාරී කිහිප දෙනෙක් පිළිබඳව ඒ අය සම්බන්ධව ඉදිරි දින කිහිපය තුළ ඒ අය සම්බන්ධ අවශ්‍ය කරන ක්‍රියාමාර්ගත් ගැනීමට අපි කටයුතු කරනවා. ප්‍රථම වතාවට අපරාධ පරිශීලන දෙපාර්තමේන්තුව යටතේ නීති විරෝධී වත්කම් විමර්ශන කොට්ටාසය කියලා අලුත් කොට්ටාසයක් ඉදිරි දවස් කිහිපය තුළ අලුතෙන් ඇති කරනවා. ඒ අංශය ඇති කිරීමෙන් පස්සුව දිවයින පුරාම මද්රව්‍ය ජාවාරමෙන් උපයාගත්තු මුදල් වලින් මිලදීගත්තු විඩම් නිවාස වාහන ආදී සියල්ල සම්බන්ධයෙන් දිවයිනේ සියලුම පොලිස් ස්ථාන වලින් සොයා ගන්න දේවල් ඒ අංශයට යොමු කරලා සෑම පුද්ගලිකු සම්බන්ධයෙන්ම ඉතා දැඩිව ක්‍රියා කරනවා. මුදල් විශුද්ධිකරණ පන්තියේදී මද්රව්‍ය ජාවාරම්කාරයෝ දැන් මේ අපු වෙන මුදල් තැන්පත් කිරීම පිළිබඳ ලොකු ගැටලුවකට මුහුණ පාලා තියෙනවා. විශ්වවිද්‍යාල ළමයි ඒ වගේම සාමාන්‍ය තත්ත්වයක මිනිස්සුන් සම්බන්ධ කරලා ඔවුන්ගේ ගිණුම් පාවිච්චි කරලා ඔවුන්ගේ ගිණුම් වලට මුදල් තැන්පත් කරලා මාසිකව සුළු දීමනාවක් උන්ට ලබා දෙන ව්‍යාපාර ආරම්භ කරලා තිනවා. ඒ වගේ account පාවිච්චි කරලා ඉවරලා ක්‍රියා කරන්නත් ආරම්භ කරලා තියෙනවා. තම ජාතියට සහ ආගමට ආදරය කරන්නේ නම් සෑම ජාතියකටම සහ සෑම ආගමකටම ගෞරව කිරීමේ හැකියාව පවතින බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක රියාත් මිරාල් සරත් වීරසේකර මහතා පවසනවා. ඒ කොළඹ පැවති සමුළුවකට එක් වෙමින් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක රිය අඩ්මිරාල් සරත් වීරසේකර මහතාගේ ප්‍රධානත්වයෙන් තරුණ සමුළුවක් කොළඹදී පැවැත්වුණා. ජාතිවාදය සහ ජාති වාත්සල්‍ය කියන දෙකක්. ජාතිවාදී කියලා කියන්නේ තමාගේ ජාතිය උතුම් කියලා හිතාගෙන වෙනත් ජාතින්ගේ වරප්‍රසාද අහිමි කරනවා නම් ඒක තමයි ජාතිවාදී. ජාති වාත්සල්‍ය කියලා කියන්නේ තමාගේ ජාතියට යම්කිසි විපත්තියක් එනවා නම් හිරිහැරයක් එනවා නම් ඌදුරක් වෙනවා නම් දිවි හිමියෙන් ගේලා ඒක ආරක්ෂා කිරීම. ඉතින් අපේ රටේ මම හිතන්නේ කවුරුත් වෙන සුළු ජාතින්ව පැන්නේ යුතුයි රටෙන් පැන්නේ යුතුයි කියලා කියන කවුරුත් නැහැ. මම ජාතිවාදියෙක් නම් කොහොමද මගේ ඇඟේ ලේ දෙන්නේ මම දෙමළ මිනිසුන්ට? දෙමළ මිනිසුන් ගැන කතා කරන එක මිනිහෙක්වත් 295,000ක් අපි දෙමළ ජනතාව නැවත පදිංච කරනකොට එක යෝගට් කෝප්පයක් දෙන්න ආවේ නැහැ දෙමළ දරුවෙක්ට. කවදාකවත් අපි ජාතිවාදී නෙමෙයි. නමුත් සිංහල ජාතියට යම් කිසි විපත්තියක් එනවා නම් අපි දිවිහිමින් ගෙලා ඒක ආරක්ෂා කරනවා. මගේ ජාතියට සහ ආගමට ආදරය කරනවා නම් පමණයි මම වෙනත් ජාතිකට සහ වෙනත් ආගමට අපි ගෞරව කරන්නේ. මුල් බැහැගත් පරණ දේශපාලන ක්‍රමවේදයන් සහ ඒවැය රකවරණය ලැබෙන නිලධාරී මණ්ඩලයක් තාමත් ඉහළ පුටුවල ඉන්නවා දේශපාලනයේ රකවරණය නිසාවෙන්. ඒ ක්‍රමය අපි වෙනස් කරන්න ඕනේ. දේශපාලනය කියන්නේ තමන්ට වැජඹෙන්න පුළුවන් තමන්ගේ බලය ශක්තිය ධනය එකාසු කරගන්න පුළුවන් තැනක් කියලා නොහිතන සමාජයේ ගොඩනගන්න පුළුවන් අලුත් ගමන් මගක යන්න පුළුවන් අලුත් අය මේ තැන්වලට පත් කරොත් විතරයි ඔබට ඒ වෙනස ඇත්තටම අත්හදා බලන්න පුළුවන්. මේ නව පාර්ලිමේන්තුව අපි පත් කරගන්න ඕනේ එහෙට මෙහෙට පණින අය නෙමේ. විනයක් ඇති පාර්ලිමේන්තුවක් තියෙන්න ඕනේ. අපට වග කියන දේශපාලඥයන් ඉන්න ඕනේ.
කොරෝනා ආසාදිතයන් සම්බන්ධයෙන් රජය ඉදිරිපත් කරන දත්ත පිළිබඳව ගැටලුවක් පවතින බව සමගි ජන බලවේගයේ ජාතික ලයිස්තු අපේක්ෂක හරින් ප්‍රනාන්දු මහතා පවසනවා. ගාල්ල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. අපි මේ රැස්වීම වලට නම මොකහට තියෙනවද කොහෙන් ආවද මුකුත් දන්නේ නැහැ. මිනිසුන්ට අසාධාරණ කරනවා අපි දන්නේ නැහැ අපිට මොකද්ද උනේ. මොකද්ද මේකේ ඇත්ත තත්ත්වය? මේක බලපුවම අර රිකවර් වෙන පේෂන්ට්ලා ගන්න වැඩි හැදෙන උන්ට වඩා මොන බොරුවක්ද? මේ රටේ තාම කරලා තියෙන 136 කියන පරීක්ෂණ මං හිතන්නේ ඒකත් බොරුවක්. ඔතුමාලා දන්නවද මේ වහන් ඉන්නේ කොච්චර නරකද කියලා? ඔතුමාලා උස්ම ගන්න මේ ගහක් කරේ කියලා මේ ගහේ තියෙන ඔක්සිජන් එක නෙමෙයි. ඔතුමාලා උස්ම ගන්න ඔබේ උස්මමයි. පෙනාලු කෙලවෙලා යනවා සිගරට් බොන්න ඕනේ නැහැ. එහෙමනම් මේ වගේ මිනිසුන්ව අමාරුවේ දාන්න නැතුව ඡන්දේ පොඩක් කල් දාලා මිනිසුන්ට හිට ගන්න උස්ම ගන්න දීලා එතනින් යන්න තමයි ඡන්දේ කරන්න ඕනේ. ආරම්භයේදීම යහපාලනේ කියන බ්‍රෑන්ඩ් එක ෆේල් වුණේ නැහැ. යහපාලනේ කියන බ්‍රෑන්ඩ් එකට නායකත්වය දුන්න ඩබල තමයි ෆේල් වුණේ. සම්පූර්ණ දේශපාලන අතගැයින් නැතුව පොලිස් කොමිසමකින් පත්කීම් කරන්න ඒ කොන්ද පොලිසියට හදලා දුන්නේ යහපාලනේ ආණ්ඩුව. දේශපාලන වේදිකාවේ පළමු අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය. අද ඒගොල්ලෝ අපිට කියනුමේ එක්සත් ජාතික පක්ෂය අපි අතර ගැටුම් තියෙනවා කියලා. අපේ ප්‍රශ්නේ අපි බේරගන්න. අපේ ඇහි දූවිලි යටේ ගැන හොයන්න ඉස්සෙල්ලා තමන්ගේ ඇහි තියෙන පොල් පලාර ගැන හොයාගන්න කියලා මම පොහොට්ටුවේ මතියමු තුරුන්ට කියන්න කැමතියි. ඒගොල්ලෝ අද ඉන්නේ සටනක පොහොට්ටුවේ අය පරද්දන්නව පොහොට්ටුවේ අය ක්‍රියාත්මක කරගෙන. පිරිමි 11 දෙනෙක් ඉන්නවා. එකම කාන්තාවක් තමයි මැතිවරණයේදී තරඟ කරන්නේ. ප්‍රාදේශීය සභාවල ඉන්න බොහෝ මන්ත්‍රීවරුනුත් වෙනම ගේම් එකක් යනවා මේ ගාල්ල දිස්ත්‍රික්කේ. ඒක හරියට ප්ලෑන් කරලා ගහන ගේම් එකක්. ඌයි තමුන්නාසලගේ ප්‍රශ්නේ නෙමෙයිනේ. ඌ අපේ ප්‍රශ්නේ නෙමෙයිනේ. ඒ වෙලාවෙ ඒගොල්ලන්ගේ ප්‍රශ්නේ. ඒවා ගෙයිය ඇතුලේ ප්‍රශ්න. ගෙයිය ඇතුලේ ප්‍රශ්න ගෙයිය ඇතුලේ බේරගත්ත දෙන්නේ මේ ඡන්දෙට ඔබ ගේන්නේ නැතුව. ආණ්ඩුව ලව්වා වැඩ කරන්න පුළුවන් විදිහ ශක්තිමත් කණ්ඩායමක් හදනවා නම් ඔබ තෝරගන්න වෙන්නේ මාලිමා. 2015 ජනාධිපති මැතිවරණයේදී ඡන්දෙන් පස්සේ අරලියගහ මන්දිරයේ කාමරයක ඉඳලා කටයුතු කරපු අය අපට ඩීල් දාන්න කතා කරනවා. අපි කිසි කෙනෙක් එක්ක ඩීල් එකක් නැහැ. අපි ජනතාව කෙරේ විශ්වාසයක් තියෙනවා. නොදන්න දේවල් කරන්න යන්න හොඳ නැහැ. දැනගෙන වැඩ කරන්න ඕනේ. කවුද දන්නවද මහින්ද රාජපක්ෂ මහත්තයා අගමැති කරේ? එක්සත් ජාතික පක්ෂ මේ කල්ලිය. මේක තමයි ඇත්ත. දැන් මේ දෙවනි පාරට මොකද කරන්න හදන්නේ? දෙවනි පාරට හදන්නේ ආපහු මහින්ද මහත්තයා අගමැති කරා. මම එකක් කියනවා අවසාන ජනතාව තීන්දුව කරයි. ජම්පින් සීට් එකේ තියෙනවද? ෆුට්බෝල් එක පයින් ගැලලා දොට්ට දානවද කියලා. අපි නෙමෙයි. ජනතාව තීන්දුව කරයි. මඩ කොච්චර ගැහුවා ජනතාව බුද්ධිමත්. ජනතාව බුද්ධිමත් නිසා තමයි 69 ලක්ෂයක් ඡන්දේ දුන්නේ. තමුන්නාසල දැන් බලන්න රටේ පුරා විද්‍යාව නැති වෙනව අරම දැන් බුවමනක බහුව රජුවන්ගේ රාජ්‍ය මණ්ඩපය ඩෝසර් කරනවා ඒ කියන්නේ ඩෝසර් එක දේශ ප්‍රේමී එලවලා තියෙන්නේ දේශ ප්‍රේමී ඒක වෙන්නේ නැති හත්තිලව්වේ යහපාලන ආණ්ඩුවේ සිද්ධ වෙච්ච දේවල් ලයිස්සු ගණනාවක් තියෙනවා දැන් මේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පැරණි හෝටලයක් කැඩුවයි කියලා හයියෙන් කෑමර දෙනවා සාමාන්‍යයෙන් අපේ රටේ පුරා විද්‍යා ස්ථාන විවිධ කටයුතු සඳහා භාවිත කරනවා. කොළඹ කොටුවේ පවත්වගෙන යන හෝටලයක් තියෙනවා. නමුත් ඒ පුරා විද්‍යා ස්ථානය. මෙවැනි ඓතිහාසික උරුමයක් සහිත ස්ථානයක් මේ විදිහට ඩෝසර් කිරීම මුළුමනින්ම බරපතල වැරැද්දක්. ඒක දන්නවනේ අපිට අනේ හරහාටදී 19. එකක් පාර්ලිමේන්තුවේ 19 අනේ දෙක කොවිඩ් 19. ඒකත් හැටි දෙකම 19. ඉතින් මේ දෙකම පරාජය කරන්න ඕනේ. දේශෙන් අවශ්‍ය වැඩ පිළ අපි හදලා තියෙන්නේ. දේශපාලන ඉතිහාසයේ මැතිවරණ ජයග්‍රහණ කඩින් වාර්තා සියල්ල අගෝස්තු මාසේ 5 වෙනිදාට අපි අභිභවා යනවා. දැන් රාජ්‍ය සේවය අකල් බකල් වෙනවා. දැන් කොරෝනා වගේම තමයි. හිටපු ගමන් බෝ වෙනවා, හිටපු ගමන් නෑ වෙනවා. ඉතින් රාජ්‍ය නිලධාරීන් දුර්වල වෙනවා, අධෛර්ය වෙනවා, අකර්මණ්‍ය වෙනවා. ආණ්ඩුව අද ගන්න තීරණය හෙට වෙනස් කරනවා. මේ 3-2 හදාගන්න කලින් මෙහෙමනම් 3-2 හදාගත්ත පස්සේ කොහොම වෙයිද? ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් යලි තමයි රාත්‍රියේ 9:35ට ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.